നീൽ കട്രോൾ നവകഥാവ്. പലമു വന്ന കൊട്ടസ് പ്രിയങ്വദ സഹ മുനാലിസ. ඒ තුංග ගොඩනැගිල්ලේ 67 වන මාලේ පිහිටි සුවපහසු සිරිහාන මත නිදමින් සිටි 27 හැවිරිති කතිකාචාර්ය අමේෂ් දේවසුරේන්ද්‍ර ඒ වෙලාවේ දකිමින් සිටියේ ප්‍රාග් ඓතිහාසිකයෝගේ සිහිනයක්. කපු කටිමින් සිටි එක්තරා ගැහැණියක් කැන්වසයක චිත්‍රයක් අඳිමින් සිටි. මුහුද දෙස බලාගෙන ඇය අඳිමින් සිටි චිත්‍රයේ සටහන් වූවේ විශාල රුවල් නැවකින් පැමිණෙන මහා සෙනගකි. මෙයා තමයි ඔයාගේ තාත්තා. මෙරළී නතර කළ රුවල් නැවකින් බිමට බට පළමු මිනිසා සිය පින්සලෙන් සිතුවම් කරමින් ඇය තමාට කපු කටින්නට සහය වෙමින් සිටි කොළු ගැටයාට පැහැදිලි කළාය. එවිට කොළුවා කපු කැටීම පසෙක තබා ඇගේ පින්සලෙන් සිතුවම් වූ මිනිසා දෙස බැලුවේය. පසුව මෙසේ ඇසුවේය. එතකොට කවද්ද එයා ආවේ? තවම යාවේ නෑ. අද හවසට එන්නේ. එහෙනම් කොහොමද යාමගේ තාත්තා වෙන්නේ? ගැහැණිය සිය අවධානය කැන්වසයෙන් ඉවතටගෙන කොළුවා දෙස රවා බැලුවාය. ජීවහත්ත, උඹ හොඳටම පණ්ඩිත වැඩි, ඇය කීවාය. එයා උඹේ තාත්තා වෙන්න මං යාම හම්බ වෙන්නම ඕනි කියලා කොහෙද නීතියක් තියෙන්නේ? ඉන්පසුව මද සැහැල්ලු හුස්මක් ගත් ඇය ඔහුගේ ප්‍රමාදයට බලපෑ හේතු කාරණාව කොළුවාට පැහැදිලි කළාය. කරන්න දෙයක් නැහැ. උන්නාන්සේ පිරිනිවන් පාන්න කලින් එයාට මේ රටට අඩියක් තියන්න බෑ. ඇය තවත් යමක් කියන්නට දෙතොල් සෙලවූ බව ඔහුට මතකය. ඒත් ඇගේ හඬ පරයා නැගුණු ප්‍රියංවදාගේ හඬින් ඒ සියල්ල පමණක් නොව ඒ සිහිනයද ඔහු හැරදා ගියේය. මේ නිවුස් එක ඔයා බලන්නම ඕනේ. ප්‍රියංවදා කීවේ ඔහුගේ යහන ඉදිරිපස ඇති සුදු බිත්තිය මතට රූපවාහිනී ඉදිරියේ ප්‍රක්ෂේපණය කරමිනි. ඒ සමග ඇය එහි ප්‍රචාරය වෙමින් තිබූ විදෙස් චැනලේ හඬ වැඩි කළාය. අනතුරුව නැවත මෙසේද කීවාය. අද ඩාවින්චිගේ 600 වෙනි බර්ත්ඩේ ඇනිවර්සරි එක. පෙරදා රාත්‍රියේ විස්කු වීදුරු කිහිපයක මත්ගතිය තවමත් තිබුණද ඇගේ ඒ වචන කිහිපේ ඔහු වහා නිදි ඇඳින් අවදි කරන්නට සමත් වුණේය. ඔහු ඇස්සර දෙපා ටයිල් පුලෝ මත තියා සුදු බිත්තිය මත ප්‍රක්ෂේපණය වන විශාල රූපවාහිනී ඉදිරියේ දෙස බලමින් ඇයට කෘතඥතා පූර්වක බැල්මක් යොමු කළේය. තෑන්ක්ස් වාට. ඒක මතක් කළාට. You are welcome. ඔහු තමාගේ සියලු ඌමනා එපාකම් ඇගේ මතකය තුල ගබඩා කර තිබුණද ඇය පුරුදු සුපුරුදු ලෙස එසේ පිළිතුරු දුන්නාය. අනෙක් අතට චිත්‍රකලාව පිළිබඳ ආශාරූපාදියක් සහිත මේ කතිකාචාර්යවරයාගේ සදාතනික සිහිනමය ප්‍රතිරූපය ලියනාඩෝ පීරෝ ඩාවින්චි බව ඇය ඔහුටත් වඩා හොඳට දැන සිටියාය. විදෙස් ජනලයේ සිටි නිවේදකයා ඉතාලියේ ෆ්ලෝරන්ස් නගරයේ සිට ඩාවින්චි පිළිබඳව විස්තර විචාරයක් ගෙනෙහි ඔහු ඇඳෙන් නැගිට්ටේ ඒ ගැන අවධානය යොමු කරමිනි. අනතුරුව ඔහු විශාල වීදුරු කවුළු අසල තබා ඇති කුඩා වීදුරු කැබිනට්ටුව වෙත ඇවිදගෙන ගියේය. පසුව ඒ මත තිබූ වතුර වීදුරුවෙන් උගුරක් පී ඈනුමක් කර ඇඟමෙලි කැඩුවේය. ඔහු සිටින මේ 67 වන මහලේ සිට බලන කල තවමත් නිදි වර්ජිතව ආලෝක එළි දල්වා තිබෙන පෝට්සිටි නගරය ඈතින් පෙනේ. එහි සුමටව අඳින ලද රේඛාමින් වූ මහා මාර්ගත් ඒ මත පුංචි හතරැස් කොටු ලෙස චලනය වන සුඛෝපභෝගී වාහනත් ඔහුට දැකගත හැකිය. එසේම ඊට ප්‍රතිවිරුද්ධ දෙසින් නැති චයිනා ටවුන් ප්‍රදේශයත් එහි නියොන් එළි ආලෝකයෙන් නිවි නිවි දැල්වෙන විවිධ දැන්වීම් පුවරුත් ඔහුට දැකගත හැකිය. ඒ අතර ඒ මහා කලබලකාරීත්වය මැද අහිංසක ලෙස ගාලු මූදුර බෙරළ සිප ගන්නා මූදුරලද
ඔහුට හඳුනාගත හැකිය. එසේම මේ කෘත්‍රීම ආලෝක එළි මැද ඈත සිතිජයෙන් නික්මෙන ස්වාභාවික ආලෝකය අනුව තවමත් උදෑසන පහපසු වී නැති බවද ඔහු කල්පනා කළේය. තවත් වතුරු ගුරක් බී ඔහු වීදුරු කවුළුවෙන් ඇස් ඉවතට ගත්තේය. එවිට ප්‍රියං වදා ඔහු අසලම සිටගෙන සිටියාය. ඔහු මොහොතකට ඇස්වසා නැවත විවෘත කළේය. රෝස පැහැති දුහුල් නයිටි අතරින් පෙනෙන ඇගේ පිරුණු පියවුරුත්, පිරුණු කලවා යුගල මැද වැතිරගත් ඇගේ රහස් පෙදෙසත් එකවර එක විට ඔහුගේ දැස් පැහැරගත්තේය. අන්තිමට කේට ශ්‍රාවයෙන් තෙතබරිත ඇගේ දෙතුන් දෙස බලමින් ඔහු මෙසේ කීවේ, ඔයා මාව පිස්සු අට්ටනවා. ඇත්තටම මටත් ඕන හැමදාම ඔයාව පිස්සු අට්ටන්න, ඇය කීවාය. ඒ සමග ඇය ඇගේ ඇඟිලි තුඩු වලින් ඉස්සී ඔහුගේ වම් කම්මුල සිපගත්තාය. පසුව ඔහුගේ ඇස් වෙතටම සිය ඇස් නාභිගත කර දකුණු උරහිසින් නයිටියේ දකුණු කර උනා දමන්නට සැරසෙමින් මෙසේ ඇසුවාය, මං හෙළුවෙන් ඉන්නවට තුවා කැමති. නෑ එහෙනම්. ඔහුම, ඔය වගේ බාගෙට හෙළුවෙන් ඉන්නවට. ඇයි? මිනිහෙක්ගේ ෆැන්ටසි ඉවර වෙනවා ගෑණියෙක් අමු හෙළුවෙන් හිටියම. ඒ සමග ඔහු පහතට නැමී ඇගේ දෙතුන් සිපගත්තේය. ඇය ඇඟිලි තුඩු වලින් තවත් ඉස්සී ඔහුගේ කරවටා අත යවා ඔහු සිය ඇඟට තද කරගත්තාය. එවිට ඇයගේ පියවරු ඔහුගේ නිරුවත් පපුව මත තදින් තෙරපෙන්නට වූ අතර ඔහු තවත් වියරුවෙන් ඇගේ හිස කෙස් අතරින් ඇඟිලි තුඩු යවා ඇය තමා වෙත ඇදගත්තේය. ඒ දීර්ඝ සිප ගැනීමෙන් පසුව දෙදෙනාම දෙදෙනාගේ ඇස් දෙස බලමින් හතිහලන්නට වූහ. එවිට ඇය ඇයගේ ඇස් පතුලට මෙබී මෙසේ ඇසුවාය, ඔයාට දැනෙනවද මාව? ඔව් ඇත්තටම. ඔව්? ඒ කියන්නේ දැන් ඔයාට මං රූපයක් විතරක් නෙවෙයිද? නෑ, ඔයා දැන් ලේමස් තියෙන ගෑණියෙක් වගේමයි. ඇත්තටම? ඔව්. ඊයේ ආව අප්ග්‍රේඩ් කළාට පස්සේ මේ තරම් දැනේ කියලා මං හිතුවෙම නැහැ. ඇය අහිංසක ලෙස සිනාසුනාය. ඇසක් අඩවන් කළාය. රාගාන්විතව තොල් උල් කරමින් නැවත මෙසේ කීවාය, එහෙනම් ඔයා අපේ කම්පැනි වෙබ්සයිට් එකේ කමෙන්ට් එකක් දාන්න, අලුත් අප්ග්‍රේඩ් වර්ෂන් එක හොඳටම හොඳයි කියලා. එවිට ඔහුද ඇය මෙන්ම ඇඩක් අසවන් කරමින් සිනාසුනේය. දැන්ම බෑ. ඇයි? ඔයත් එක්ක නිදාගෙනම බලන්න ඕනේ ඇත්තට මේක දැනෙනවද කියලා. ඇය ඔහුගේ දකුණු පිරිමි පියවර ඇඟිලි තුඩු වලින් මිරිකමින් නිකට හැපුවාය. මහා නෝටි කොල්ලෙක් ඔයා. එවිට ඔහු යලිත් ඇය වෙත නැමී ඇගේ පිරුණු තට්ටම් යුවල කෑදරකමින් මිරිකමින් මෙසේ කීවේය, අන්න ඊට පස්සේ නම් මං කමෙන්ට් එකක් දාන්නම්, This upgrade version is really excellent කියලා. ඒ සමග ඇය ඔහු වෙතින් මදක් ඈත් වුණාය. දුහුල් නයිටියට වැසුණු සිය ඉඟටිය මත තැත් තැබුවාය. අනතුරුව නිරූපිකාවක් මෙන් වම් කකුල මදක් හැඩකර ගෙල ඔසවා ඔහු දෙස බැලුවාය. හරි, ඔයාට අද මාව කොයි විදියටද ඕනේ? ඇයම ඒ ප්‍රශ්නය නගා ඇයම එයට පිළිතුරු ඉදිරිපත් කළාය. කළු කාපිරි ගෑණියෙක් වගේ. ඒ සමගම ඇගේ රූපේ එකවරම කළු පැහැති ගැහැණියකට පරිවර්තනය වුණේය. ලතින් ඇමරිකන් ගෑණියෙක්. ඔහු ඉදිරිපස වූවේ තලෙලු සමක් සහිත ලතින් ඇමරිකානු ගැහැණියකි. නැත්තං ඉස්සර මිසරයේ හිටපු රැජිනක්. ඒ සමග නෙෆර්ටි නම් මිසර රැජින ඔහු ඉදිරිපස ප්‍රාදුර්භූත වූවේය. එහෙමත් නැත්තං සෙක්ස් වෙබ්සයිට් එකක මොඩල් කෙනෙක්, සුප්‍රසිද්ධ කාමක වෙබ් අඩවියක නිරූපිකාවක් එවර ඔහු ඉදිරිපස විය. ඒ සමග ඔහු මෙසේ කීවේය, එපා, මේ කවුරුත් එපා. එහෙනම්? ඇය විස්මයෙන් ඔහු දෙස බැලුවාය.
අද මම කැමති වෙනම කෙනෙකුට. කවුද? ඇස පිහිලුවාය. මොහන් රාජ් මඩවලයන් විසින් ලියූ නිල් කට්‍රොල් නවකතාව.